අයිබෝවන් ඔබ කනේ රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගයි මම දිස්නා යමුනා කුමාරි මම සම්පත්දා වංශ ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ මෙරට දේශපාලන ඉතිහාසයේට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් අලුත් පිටුවක් තුනෙන් දෙකේ ආණ්ඩුව ස්ථිරයි 150ට වඩා ආසන අලුත් පාර්ලිමේන්තුව තුළ අපිට අභිනව අග්‍රාමාත්‍යවරයා දිවුරුම් දීම ලබන 9 වෙනිදා වැඩිම මනාප සංඛ්‍යාව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂට රනිල් ඇතුළු හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් රැසක් ඉවතට විජයග්‍රහණයට සහාය දක් වූ සැමට පොදුජන පෙරමුණේ ජාතික සංවිධායකගේ ස්තුතිය දේශේ පුවත් महिंद राजपक्ष महता नवराजे अग्रामाते दुरे दिवरुं दीमे उत्सवे कैलनिय ऐतिहासिक रजमहाविहारस्थाने दी लबन नव्यनिदा उदय अटै तिहट पैत्यनवा में अतर निवेदनयक निकुत करमीन अग्रामाते वर्या पावसाने मिम जयग्रहणे मुलु रटेम विजयग्रहणयक बवट पत्किरीम तम पक्षे अधिष्ठाने बवाय महिंद राजपक्ष महता अग्रामाते दुरेट पत्वन्ने सिव्यनि वरटाई दिवरुम दीमे उत्सवे पवत्वेन्ने जनाधिपति गोटाबे राजपक्ष मेत्तुमागे प्रधानत्वेन एय जातिक रूपवाहिनी ओस्से सजीवीव विकाशय केरेनवा नियम विजयग्रहणयक् उपदिन्ने अभियोग मतिन् बव श्रीलंका पोदुजन पेरमुण पार्लिमेंतु मेतिवरणय जयग्रहणय किरीम निमित्तेन अग्रामात्यवरया निकुत कल पणिविडये सदहन् श्रीलंका पोदुजन पेरमुण मेवर मेतिवरणयेन अति विशिष्ट ऐतिहासिक जयग्रहणयक् लबा तिबेनवा तम पक्ष केरहि विश्वासे तबा एवनी अति विशिष्ट जयग्रहणयक् वेनुवेन चंदे भावित कल सियलु दिनाट श्रीलंका पोदुजन पेरमुणे प्रणामय पुदकरण पवयि अग्रामात्यवरया पवसन्ने मेम विशिष्ट जयग्रहणय रट लबु जयग्रहणयक् कोविड 19 वसंगते निसा मुलु लोकयेम अकर्मण्य वी अति वकवानुवक आंडुव जनताव केरहि विश्वासे तबा मेतिवरणय पवत्वीमट तीरणय कला लियापदिंची चंद संख्यावेन सियट हेत्तैवकटत् वडा चंद पोलट पेमिन सिय चंदे प्रकाश कल पवयि महिंद राजपक्ष महता संदहन करन्ने केतरम असीरु तत्वेकदी उवद प्रजातंत्रवादीव प्रजातंत्रवादे वेनुवेन क्रिया किरीमट जनताव इदिरिपत्वीम रटक लेस सलका सतुटुविय हेकी कारणया एमेन्म मेबंदु वसंगत तत्वयक् हमुवे मेवनी प्रजातंत्रवादी तीरणयक् रगेन एय क्रियात्मक किरीमट इदिरिपत्तु लोव रटवल अत्ते अतलोस्साक् चंदे भावित किरीमट पेमिनी सियलु जनतावगे सौख्य आरक्षा वेनुवेन लोक सौख्य निर्देश इटु करमीन चंदे पवत्वीमट मेतिवरण कमिशन सभाव सौख्य अंश सेम आरक्षक अंश वलट हा राज्य निलधारींट हेकियाव लबुना युद्धे जयगनीम कोविड 19 वसंगते जयगनीम वेनी करुणु सेम इता सार्थक मेतिवरणयक् पवत्वा अप लोक प्रजावट रटे शक्तिय हा जनतावगे शक्तिय पेन्नुम कल बवयि अग्रामात्यवरया पेन्वा देन्ने मेतिवरण जयग्रहणय जातीय आत्म विश्वास यली गोडनांगवन जयग्रहणय जनाधिपतिमा इदिरिपत्कल सौभाग्य दैक्म मे रटतुल तहूरु किरीमट हेकि बव मेम मेतिवरणय सार्थक कर गनीमेन लोकयट ओप्पुकोट तिबेनवा मेवर मेतिवरणयेदी चंदे दुन सियलु जनतावटत् मेतिवरणय सार्थकवहा सामकामीव पवत्वीमट सहायवु मेतिवरण कमिशन सभावटत् आरक्षक अंशवलटत् रजे निलधारीन सियलु देनाटत् सियलुम माध्यन्टत् मेतिवरण निरीक्षकीन्ट सह मुलु महत् जनतावटत् तम स्तुतिय पुदकरण बव अग्रामाते महिंद राजपक्ष महतागे अत्सनिन युतुव निकुत कल निवेदने सदहन् मे अतर श्रीलंका पोदुजन पेरमुण लबु अति विशिष्ट जयग्रहणय वेनुवेन अग्रामात्य महिंद राजपक्ष महताट सर्व आगमिक नायकीन विसिन आशीर्वाद पुदकरणु लबुवा ए तंगल्ले पिहिटि कार्ल्टन निवसेदी कार्ल्टन निवसट पेमिनि पाक्षिकीन अतुलु जनताव अग्रामात्यवरयाट शुभ पेतुम मेक्कला नववीनी पार्लिमेंतु संदहा मंत्रीवरुण तोरा पत्कर गेनीमे पार्लिमेंतु मेतिवरणेन अति विशिष्ट जय खीमकर गेनीमट श्रीलंका पोदुजन पेरमुण समत्वना ए पार्लिमेंतुवे मंत्री दुर 145ක් लबा गनिमेन मेतिवरण दिस्त्रिक विसेदकेन दहाटक जयग्रहणय तहवुरु करगत श्रीलंका पोदुजन पेरमुण लबागत चंद संख्याव 68,53,690ක් एय 59.09ක अगयक जातिक लायस्तुवेन हिमिबु मंत्री दुर 17 समग पार्लिमेंतुवे आसन 145කට हिमिकम कीमट श्रीलंका पोदुजन पेरमुण समत्वी तिबेनवा देवन स्थाने हिमिकरगत समगी जनबलवेगे लबागत चंद संख्याव 27,71,980ක් एय प्रतिशतयक लेस 23.91ක अगयक गेन तिबुना ओन पार्लिमेंतुवे हिमिकरगत्ते मंत्री दुर 54ක් पमनाय ईट जातिक लायस्तु मंत्री दुर 7ක්ද ऐतुलत इलंगे तमिल अरुसु पक्षीय एक जातिक लायस्तु मंत्री दुरयक्त समगिन पार्लिमेंतुवे मंत्री दुर 10ක් हिमिकर गनीमट समत्वी तिबेनवा ओउन लबागत मुलु चंद संख्याव 327,168ක් एय दक्कुने 2.82ක ප්‍රතිශතයක් ලෙසයි
ජාතික ජනබල වේගය ඡන්ද 445,958 හිමි කර ගැනීමට සමත් වුණා. ඔවුන්ට පාර්ලිමේන්තුවේ හිමි වුණේ මන්ත්‍රී දුර තුනක් පමණයි. ඊට ජාතික ලයිස්තු මන්ත්‍රී දුරයක්ද ඇතුළත්. ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාවෙන් 3.84 ප්‍රමාණයක් හිමි කර ගැනීමට ඔවුන් සමත් වුණා. අහිල ඉලංගේ තමිල් කොංග්‍රසයේ ඡන්ද 67,766ක් ලබා ගනිමින් ජාතික ලයිස්තු මන්ත්‍රී දුරයක්ද සහිත පාර්ලිමේන්තුවේ මන්ත්‍රී දුර දෙකක් හිමි කර ගැනීමට සමත් වී තිබෙනවා. ඡන්ද 61,464ක් ලබාගත් ඊලම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයට පාර්ලිමේන්තුවේ හිමි වූ මන්ත්‍රී දුර සංඛ්‍යාව දෙකක්. ඉතිහාසයේ විශාලතම පසුබෑමකට ලක් වූ එක්සත් ජාතික පක්ෂයට මෙවර පාර්ලිමේන්තු මැතිවරණයෙන් හිමි වූයේ එක් ජාතික ලයිස්තු මන්ත්‍රී දුරයක් පමණයි. එම පක්ෂයේ ලබාගත් ඡන්ද සංඛ්‍යාව 249,435ක්. අපේ ජනබල පක්ෂයේ ඡන්ද 67,758ක් ලබා ගනිමින් එක් ජාතික ලයිස්තු මන්ත්‍රී දුරයකට හිමිකම් කියනු ලැබුවා. තමිල් මක්කල් විදුතලයේ පුලිකල්, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, මුස්ලිම් ජාතික සන්ධානය, තමිල් මක්කල් තේසිය කුට්ටනි, සමස්ත ලංකා මහජන කොංග්‍රසය, ජාතික කොංග්‍රසය සහ ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය යන පක්ෂ මන්ත්‍රී දුර එකබැගින් දිනා ගැනීමට සමත් වී තිබෙනවා. එම එක් එක් පක්ෂය ලබාගෙන ඇත්තේ 0.6%කටත් අඩු ඡන්ද ප්‍රතිශතයක්. සමානුපාතික මැතිවරණ ක්‍රමය යටතේ මෙරට දේශපාලන ව්‍යාපාරයක් ලබාගත් අති විශිෂ්ටතම ජයග්‍රහණයට හිමිකම් කීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ජයග්‍රහණය කළ මන්ත්‍රී දුර සංඛ්‍යාව 145ක්. දිස්ත්‍රික්ක 22කින් 18ක ජයග්‍රහණය 100ට ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වීම විශේෂත්වයක්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ විශිෂ්ටතම ජයග්‍රහණය සනිටුහන් වන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කයෙන්. එහි ඡන්ද ප්‍රතිශතය 75%කට අධිකයි. ලබාගත් මන්ත්‍රී දුර සංඛ්‍යාව 6ක්. සජිත් ප්‍රේමදාස මහතා මීට පෙර නියෝජනය කළ හම්බන්තොට දිස්ත්‍රික්කයෙන් ඔහුගේ පක්ෂය ලබාගත් ඡන්ද ප්‍රතිශතය 13.84%ක්. දිස්ත්‍රික්කයෙන් දිනාගත්තේ එක් මන්ත්‍රී දුරයක් පමණයි. 74%කට අධික ඡන්ද සංඛ්‍යාවක් හිමි කර ගනිමින් මොනරාගල දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 5ක් දිනා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 15න් 11ක ජය හිමි වූයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණටයි. සම්බිගි ජනබල වේගය මන්ත්‍රී දුර 4ක් දිනා ගත්තා. 104%කට අධික වැඩි ඡන්ද සංඛ්‍යාවක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් හිමිවීම විශේෂත්වයක්. කොළඹ දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 19න් 12ක් හිමි කර ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගයට හිමි වුණේ ආසන 6ක් පමණයි. ජාතික ජනබල වේගයේද එක් අසුනක් හිමි කරගත්තා. ගම්පහ දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 13ක් දිනා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගයට හිමි වූයේ මන්ත්‍රී දුර 4ක් පමණයි. ජාතික ජනබල වේගය එක් මන්ත්‍රී දුරයක් දිනා ගත්තා. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ 105%කට අධික වැඩි ඡන්ද සංඛ්‍යාවක් හිමි කර ගැනීම විශේෂත්වයක්. 64.08ක ඡන්ද සංඛ්‍යාවක් ලබා ගනිමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ කළුතර දිස්ත්‍රික්කයෙන් මන්ත්‍රී දුර 8ක් දිනා ගැනීමට සමත් වුණා. සමගි ජනබල වේගයට හිමි වූයේ මන්ත්‍රී දුර 2ක් පමණයි. 70%කට ආසන්න ඡන්ද සංඛ්‍යාවක් ලබා ගනිමින් රත්නපුර දිස්ත්‍රික්කය විශිෂ්ට ලෙස ජයග්‍රහණය කිරීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. දිනාගත් මන්ත්‍රී දුර සංඛ්‍යාව 8ක්. සමගි ජනබල වේගයට හිමි වුණේ මන්ත්‍රී දුර 3ක් පමණයි. 70% ඉක්ම වූ ඡන්ද සංඛ්‍යාවක් ලබා ගැනීමෙන් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 5න් 4ක් දිනා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගය එක් මන්ත්‍රී දුරයක් ජයග්‍රහණය කළා. මාතර දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 7න් 6ක් දිනා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. ඔවුන් ලබාගත් ඡන්ද ප්‍රතිශතය 73.63%ක්. ගාල්ල දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 9න් 7ක ජය හිමි වුණේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණටයි. 70% ඉක්ම වූ ඡන්ද සංඛ්‍යාවක් එම පෙරමුණට ලැබී තිබුණා. සමගි ජනබල වේගයේ ජයග්‍රහණය කළේ මන්ත්‍රී දුර 2ක් පමණයි. අනුරාධපුර දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 7ක් දිනා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගය දිනාගත් මන්ත්‍රී දුර සංඛ්‍යාව 2ක්. බදුල්ල දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 9න් 6ක් ජයග්‍රහණය කළේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි. 62%කට අධික ඡන්ද සංඛ්‍යාවක් ලබා ගැනීමට එම පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගයට හිමි වූයේ මන්ත්‍රී දුර 3ක් පමණයි. 66%කට අධික ඡන්ද සංඛ්‍යාවක් ලබා ගැනීමෙන් කෑගල්ල දිස්ත්‍රික්කයෙන් මන්ත්‍රී දුර 7ක් ජයග්‍රහණය කිරීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. සමගි ජනබල වේගයට හිමි වුණේ ආසන 2ක් පමණයි. පසුගිය ජනාධිපතිපරණයේදී සජිත් ප්‍රේමදාස මහතා 100%කට වැඩි ඡන්ද සංඛ්‍යාවකින් ජයග්‍රහණය කළ නුවරඑළිය දිස්ත්‍රික්කය මෙවර ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ජයග්‍රහණය කළේ 100%කට ආසන්න වැඩි ඡන්ද සංඛ්‍යාවකින්. එක්සත් ජාතික පක්ෂයේ බලකොටුවක්ව පැවති නුවරඑළිය මස්කෙළිය මැතිවලන කොට්ටාශය ජයගත්තේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි. එම පෙරමුණට හිමි වූ මන්ත්‍රී දුර සංඛ්‍යාව 5ක්. සමගි ජනබල වේගයට හිමි වූයේ මන්ත්‍රී දුර 3ක් පමණයි. මාතලේ දිස්ත්‍රික්කයේ මන්ත්‍රී දුර 5න් 4ක් ජයග්‍රහණය කළේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි. සමගි ජනබල වේගයට මන්ත්‍රී දුරයක් හිමි වුණා.
वन्य दिस्ट्रिक्ट के जाग्रहणे किरीमट समतु ये इलंके अरसु पक्षय दिनागत आसन संख्या तुनाक श्रीलंका पोदु जन पेरमुन समगि जन बल बेगे हा ईलम जनता प्रजातांत्रवादी पक्ष एक असुन बेगिन दिनागत यापनीय दिस्ट्रिक्ट के जय हिमि उयेद इलंके तमिल अरसु पक्षेटाई ओन दिनागत आसन संख्या तुनाक अहिल इलंके तमिल कांग्रेस श्रीलंका निधास पक्ष ईलाम जनता प्रजातांत्रवादी पक्ष एक असुन बगिन दिनागत्ता दिगमडुल दिस्ट्रिक्ट जायग्रहणे किरीमट श्रीलंका पोदु जन पेरमुन समत्तुना ओन जायग्रहणे कल मंत्री दुर संख्याव तुनाक समगि जन बल वेगेट हिमि उये मंत्री दुर देकक पमनाय मडकलपुव दिस्ट्रिक्ट जायग्रहणे हिमि उये इलंके तमिल अरसु पक्षेटाई एम पक्षय मडकलपुव दिस्ट्रिक्ट आसन देकक दिनागत्ता तमिल मक्कल विडुतले पुलिकल पक्ष श्रीलंका मुस्लिम कांग्रेस हा श्रीलंका पोदु जन पेरमुन एक मंत्री दुरे बगिन दिनागत्ता पुत्तलम दिस्ट्रिक्ट के विशिष्ट जायग्रहणयक अत्कर गैनीमट श्रीलंका पोदु जन पेरमुन समत्तुना 157.26 चंद संख्यावक हिमिकर गनिमिन मंत्री दुर पहक हिमिकर गैनीमट एम पेरमुन समत्तुना समगि जन बल वेगेट हिमि उने आसन देकक पमनाय मुस्लिम जातिक संधानयद एक असुनक जायग्रहणय कला त्रिकुणामलय दिस्ट्रिक्ट के जय हिमि उने समगि जन बल वेगेटाय हिमिकरगत मंत्री दुर संख्याव देकक श्रीलंका पोदु जन पेरमुन हा इलंके तमिल अरसु पक्षय एक असुन बगिन दिनागत्ता मंत्री दुर अटक हिमिकर गनिमिन महानूर दिस्ट्रिक्ट के जय गनिमट श्रीलंका पोदु जन पेरमुन समत्तुना समगि जन बल वेगेट हिमि उने मंत्री दुर हतरक पमनाय समगे जन बल वेगेट बोहो वासीदायक सलखन मेतिवर्ण बल प्रदेश बल दीद ओन अंत पराजयट लक्वीम मिवर मेतिवर्णे सुविशेषी कारण भव देशपालन विचारकीन पेन्वादेनवा पसुगे जनाधिपति वर्णे दि सजित प्रेमदास महता जयप्राणेकल नूरेलिया दिगामंडुल दिस्ट्रिक्ट के मिवर पराजयट पात्वीम विशेषत्वयक पसुगे जनाधिपति वर्णे दि नूरेलिया दिस्ट्रिक्ट सजित प्रेमदास महता जयग्रहणे कले वेडिचंद लक्ष्यकट अधिक संख्यावकिन मेवर लक्ष्यकट आसन्न वेडिचंद संख्यावकिन श्रीलंका पोदु जन पेरमुन नूरेलिया दिस्ट्रिक्ट जयग्रहणे कर तिबेनवा मध्यम पलाते किसुदु मेतिवर्ण बल प्रदेशयक जयग्रहणे किरीमट समगि जन बल वेगे समत्तुने नहैं पसुगिय जनाधिपति वरने दी सजित प्रेमदास महता जयग्रहणे कल मावनेल्ल पसरहा गाल्ल मेतिवर्ण बल प्रदेश विशाल वेडिचंद संख्यावकिन समगि जन बल वेगे पराजयट पत्वीम तवत् सुविशेषी सिदुवीमक श्रीलंका पोदु जन पेरमुन इहलम चंद प्रतिशतय सटहन करनु लबुवे कमुरुपिटिय मेतिवर्ण बल प्रदेशयेदी चंद प्रतिशतय 78.17ක් රත්ගම බලපිටිය අඹලංකොඩ කරන්දෙනිය බෙන්තර ඇල්පිටිය හබරාදුව බද්දේගම දෙනියාය අකුරැස්ස වැලිගම දෙවිනුවර හක්මන බිබිල වැල්ලවාය මොනරාගල කලහවැව බෙලියත්ත මුල්කිරිගල තිස්සමහරාම තංගල්ල පොළොන්නරුව මැදිරිගිරිය මින්නේරිය ගලිගමුව කෑගල්ල හොරණ කලවාන කොළොන්න ඇහැලියගොඩ දබදෙනිය වාරියපොළ හෝමාගම කැස්බෑව කඩුවෙල ආනමඩුව අම්පාර දඹුල්ල ලග්ගල දොම්පේ ගම්පහ යන මෙතිවන බඩ ප්‍රදේශවලදී 70 ඉක්ම වූ ඡන්ද සංඛ්‍යාවක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට ලැබී තිබෙනවා වසර 25කට ආසන්න කාලයක් සජිත් ප්‍රේමදාස මහතා නියෝජනය කළ තිස්සමහරාම මෙතිවරණ බල ප්‍රදේශය වැඩි ඡන්ද 70,000කට අධික සංඛ්‍යාවකින් සමගි ජන බල වේගයේ පරාජයට පත් වී තිබෙනවා හම්බන්තොට දිස්ත්‍රික්කයේ සමස්ත ප්‍රතිඵලයට අනුව සමගි ජන බල වේගය 13.84ක් දක්වා පහත වැටීම මෙවර මෙතිවරණේ තවත් විශේෂ සිදුවීමක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වැඩිම ඡන්ද සංඛ්‍යාව වාර්තා කර ඇත්තේ හෝමාගම මෙතිවරණ බල ප්‍රදේශයෙන් වැඩි ඡන්ද සංඛ්‍යාව 71,934ක් අම්පාර තංගල්ල පොළොන්නරුව කොළොන්න කඩුවෙල කැස්බෑව හා මහර මෙතිවරණ බල ප්‍රදේශය වැඩි ඡන්ද 50,000කට අධික සංඛ්‍යාවකින් ජය ගැනීමට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සමත් වී තිබෙනවා समस्त प्रतिपालेट अनुव श्रीलंका पोदु जन पेरमुन वेडिचंद 40,00,000කට අධික සංඛ්‍යාවක් හිමි කරගෙන තිබෙනවා ශ්‍රී ලංකාවේ ඕනෑම මෙතිවරණයකදී යම් දේශපාලන ව්‍යාපාරයක් හිමි කරගත් විශාලතම වැඩිචන්ද සංඛ්‍යාව මෙයයි සමගි ජන බල වේගයේ හිමි කරගත්තේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හිමි කරගත් ඡන්ද සංඛ්‍යාවෙන් 3/1කට මදක් වැඩි සංඛ්‍යාවක් පමණයි इतिहास विशिष्टतम मेतिवरण जयग्रहण अत्कर्गत अग्रमाते महिंद राजपक्ष महता प्रमुख श्रीलंका पोजुजन पेरमुन लोक नायकियांगे सुपपतुम पलविमिन तिबेनवा महामेतिवरणे अवसान निल प्रतिपद निकुत्वीमट पेरातु महिंद राजपक्ष महतावे दुरकथन एमतुमक लबादुन इंदिया अग्रमाते नरेंद्र मोदी महता सिय सुभाशिंशन पलकला
පසුව අගමැති මෝදි සිය ට්විටර් ගිණුමේ සඳහන් කර ඇත්තේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රමුඛ රජය සමග එක්ව ක්‍රියා කිරීමට ඉන්දිය රජය අපේක්ෂාවෙන් පසුවන බවයි දෙපාර්ශවයේ එක්ව දෙරණතර සම්බන්ධතා පෙර නොවුරු ඉහතරයක් දක්වා ගෙන යාමට සමත් වනු ඇතයිද අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි සඳහන් කරනවා ඊට පිළිතුරු වශයෙන් ට්විටර් සටහන් තැබූ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉන්දිය අගමැතිවරයාට සිය කෘතඥතාව පළ කළා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාවෙත් සුබතුම් පල් කරමින් ට්විටර් සටහනක් තබා ඇති මාලදිවයින් ජනාධිපති ඊබ්‍රාහිම් මොහමඩ් සෝලිහ් මහතා ප්‍රකාශ කරන්නේ මෙය ද්විපාර්ශ්වික සම්බන්ධතා ශක්තිමත් කිරීමේ සාධකයක් බවයි මේ ජයග්‍රහණය තුලින් ශ්‍රී ලංකාවේ ජනතාවට සෞභාග්‍ය උදා වනු ඇතයිද මාලදිවයින් ජනාධිපතිවරයා විශ්වාසය පළ කරනවා නේපාල අග්‍රාමාත්‍ය කේපී ශර්මා ඔලි මහතාද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ ශ්‍රී ලංකා ජනතාව වෙත සුභාශිංසන පළ කරමින් ට්විටර් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා විශිෂ්ට මැතිවරණ ජයග්‍රහණය තුලින් ඉතා සාර්ථක දූලකාලයක් සම්පූර්ණ කිරීමට නව රජයට හැකිවනු ඇතැයි නේපාල අගමැතිවරයා විශ්වාසය පළ කළා ශ්‍රී ලංකාවේ පැවති මහමැතිවරණයේ පිළිබඳව ඇමරිකානු තානාපති කාර්යාලයේ නිවේදනයක් එක් කරමින් සුභවැතුම් පළ කළා කොවිඩ් 19 වසංගතයේ ඉදිරියේ පවා සාමකාමී හා ක්‍රමවත් අන්දමින් මැතිවරණයේ පැවැත්වීම සම්බන්ධයෙන් එක්සත් ජනපදයේ ශ්‍රී ලංකාවට සුභවැතුම් එක් කරනු ලැබුවා ඇමරිකානු තානාපතිනි අලයිනා බී ටෙප්ලිට්ස් මහත්මියද සිය සුභවැතුම් ට්විටර් හරහා එක් කර තිබුණා පැවැතු ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තු මැතිවරණය සම්බන්ධයෙන් ඇය ශ්‍රී ලංකාවේ ජනතාවට සුභවැතුම් එක් කර සිටියා පකිස්තාන විදේශ කටයුතු අමාත්‍යාංශය හා අමාත්‍ය ෂා මෙහමුද් කුරේෂි විසින්ද සාර්ථක මැතිවරණයක් පැවැත්වීම පිළිබඳව ශ්‍රී ලංකා රජයට සහ මා ජනතාවට සුභවැතුම් එක් කරනු ලැබුවා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ නායකත්වයේ පිළිබඳ විශ්වාසය නැවත ජනතාව විසින් තහවුරු කිරීම මගින් පකිස්තානයේ ද්විපාර්ශ්වික හා ජාත්‍යන්තර ක්ෂේත්‍රයන්හි වැඩ කටයුතු අඛණ්ඩව කරගෙන යාමට බලාපොරොත්තු වන බව ඔහු ට්විටර් පණිවිඩයේ දක්වා තිබෙනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ හවුල්කාර පක්ෂ සමග එක්ව ලාංකීය දේශපාලන ඉතිහාසයේ ශක්තිමත්ම ආණ්ඩුව බිහි කිරීමට තම පක්ෂය සූදානම්ින් සිටින බව එම පෙරමුණේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. හවුල්කාර පක්ෂ සමග එක් වූ විට මන්ත්‍රී දුර 150කට වැඩි බලයක් පාර්ලිමේන්තුවේ ප්‍රදර්ශනය කළ හැකි බවයි ඔහු පෙන්වා දෙන්නේ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අත්කරගත් විශිෂ්ට ජයග්‍රහණයෙන් පසුව පැවති පළමු මාධ්‍ය හමුවේදී ජී.එල්. පීරිස් මහතා මේ බව ප්‍රකාශ කළා. වෙන පක්ෂ කිහිපයක් තීරණය කළා වෙන ලාංඡනයට උදාහරණයක් වශයෙන් ඩග්ලස් සේවානන්ද මහතුමාගේ EPDP පක්ෂය එතන ආසන දෙකක් ලැබුණා එතකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ලැබුණා යාපනය දිස්ත්‍රික්කයේ ආසන අතවුල්ලා මහතුමාට ලැබුණා එතකොට පිල්ලෙන්ගේ පක්ෂය TMVP ඉතින් ඒවා නෙළුම් පොහට්ටුව ලාංඡනයේ යටතේ තරඟ කරපු පක්ෂ නෙවෙයි ඒ අප සමග වැඩ කරන පක්ෂ තුනෙන් දෙක නිර්මාණය කිරීමේදී මේ පක්ෂ ගණන් කරන්න ඕනේ එහෙම ගණන් කරාම 150ට වඩා ආසන අලුත් පාර්ලිමේන්තුව තුළ අපිට තියෙනවා මෙම ජයග්‍රහණය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාගයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය ප්‍රායෝගිකව ක්‍රියාත්මක කිරීමට ජනතාව ලබා දුන් වරමක් බවද ජී.එල්. පීරිස් මහතා කියා සිටියා. මේ ජයග්‍රහණය සම්බන්ධයෙන් අපි විශේෂ ගෞරවයක් පුද කරන්න ඕනේ බැසිල් රෝහණ රාජපක්ෂ මැතිතුමාට. එතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ මාර්ගෝපදේශකත්වයේ යටතේ 2016 නොවැම්බර් 3 වෙනිදා තමයි මේ පක්ෂය හැදුවේ. ලාබාලම පක්ෂය මේ රටේ අවුරුදු 3මාරයි පක්ෂයේ වයස මේසා විශාල ජයග්‍රහණයක් අත්පත් කරගන්න පුළුවන් උනේ එවැනි ලාබාල පක්ෂකට. ඇයි මේ විදිහ දැවැන්ත වරමක් අපේ පක්ෂයට ආ පක්ෂ නායකත්වයට ලැබුණේ? ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති ධුරයට පත්වීමෙන් පසු මේ පෞගේ මාස 7 තුළ ප්‍රායෝගික වශයෙන් කළා ප්‍රතිඵල පෙන්වපු දේවල් යන ජනතාව තුළ අසීමිත විශ්වාසයක් තිබිච්ච බව ඉතාමත් පැහැදිලිව පෙනුණා. විශේෂයෙන්ම කරුණු තුනක් ආශ්‍රිත COVID-19 පාලනය, පාතාලයේ මර්ධනය, ඒ වගේම මත්කුඩු ඌදුරෙන් තරුණ පිරිස බේරා ගැනීම සඳහා ඉතාමත් ශක්තිමත් අංග සම්පූර්ණ වැඩපිළිවෙලක් දියත් කිරීමට අධිකාරක ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට මේ පහුගිය මාස 6 අත තුළ පුළුවන් වෙලා තිබෙනවා. ඉතින් මේ සියල්ලකින්ම පිළිබිඹු වෙන යම් යම් කරුණු තිබෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහතුමාගේ නායකත්වයේ හයිය ප්‍රායෝගික ප්‍රතිඵල පෙන්වීමේ හැකියාව සම්බන්ධීකරණය හා අධීක්ෂණය මේ සියලුම ගතිගුණ සම්බන්ධයෙන් ජනතාවගේ ඉහළම තලයේ විශ්වාසය තිබුණු බව සක්සදක්ෂයේ පැහැදිලි වෙනවා. මේ ප්‍රතිඵලයෙන් අපේ උපරිම තෘප්තිය ලබන අතර අපි මේක බාර ගන්නවා සෑහෙන අභියෝගයක් හැටියට. පාර්ලිමේන්තුව අගෝස්තු 20 වෙනිදා රැස් වන විට අපිට සභා ගර්භය තුළ 3/2 බහුතරයක් තිබෙනවා. ඒතර අවශ්‍ය නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කිරීමේ ශක්තිය බලයත් අව රජයේ සතු වෙනවා.
දෙදහස් 20 පාර්ලිමේන්තු මැතිවරණයේ ප්‍රතිඵල අනුව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුර 17ක් සඳහා හිමිකම් ලබා තිබෙනවා. ඒ සඳහා පත්කරන අපේක්ෂකයන්ගේ නම් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විසින් අද මැතිවරණ කොමිෂන් සභාව වෙත බාර දෙනු ලැබුවා. මහාචාර්ය ජීඑල් පීරිස් නීතිඥ සාගර කාර්යවසම් හිටපු මහ බැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් ජනාධිපති නීතිඥ මොහොමඩ් අලි සබ්රි ජනාධිපති නීතිඥ ජයන්ත වීරසිංහ මංජුලා දිසානායක මහාචාර්ය රංජිත් බණ්ඩාර මහාචාර්ය චරිත හේරත් ගෙවිඳු කුමාරතුංග මොහොමඩ් මුසම්මිල් මහාචාර්ය තිස්ස විතාරණ ඉංජිනේරු යදාමිනි ගුණවර්ධන ආචාර්ය සුරේන් රාගවන් තිරාන් නලස් විශේෂඥ වෛද්‍ය සීතා අරඹිපොළ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජයන්ත කැටගොඩ මොහොමඩ් ෆලීල් මර්ජාන් යන මහත්මහත්මීන් එම ලයිස්තුවට ඇතුළත් බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අද නිකුත් කළ නිවේදනයේ සඳහන්. පාර්ලිමේන්තු මැතිවරණයේ දිවයිනේ වැඩිම මනාප ඡන්ද සංඛ්‍යාව ලබා ගැනීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සමත් වී තිබෙනවා. ඔහු ලබාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 527364ක්. ඒ අනුව මහින්ද රාජපක්ෂ මහතා අග්‍රාමාත්‍ය ධුරයේ දිවුරුම් දෙන්නේ සිව්වෙනි වරටයි. ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා මනාප ඡන්ද 199203ක් ලබා ගනිමින් දෙවනි ස්ථානයට පත්ව තිබෙනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ තුන්වැනි ස්ථානයට තේරීපත් වෙත්තේ කතිකාචාර්ය ගුණපාල රත්නසේකර මහතායි. ඔහු ලබාගත් ඡන්ද සංඛ්‍යාව 141991ක්. දයසිරි ජයසේකර මහතා 112452ක්ද අසංග නවරත්න මහතා 82779ක්ද වශයෙන් මනාප ඡන්ද හිමි කරගෙන තිබෙනවා. සමන්ප්‍රිය හේරත්, ඩීබී හේරත්, අනුර ප්‍රියදර්ශන යාපා, ජයරත්න හේරත්, ශාන්ත බණ්ඩාර, උඩුකුඹුරගේ සුමිත් යන මහත්වරුන්ද තේරීපත් වී තිබෙනවා. මේ අතර සමගි ජන බලවේගය නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට තේරීපත් වූ නලින් බණ්ඩාර මහතා මනාප ඡන්ද 75631ක් ලබා ගත්තා. ජේසී අලවතුවල අශෝක් අබේසිංහ, තුෂාර ඉඳුනිල් යන මහත්වරුන්ද තේරීපත් වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රීවරුන් 12 දෙනෙකු කොළඹ දිස්ත්‍රික්කයෙන් නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට තේරීපත් වුණා. ඒ අතරින් වැඩිම මනාප හිමි කරගත්තේ රිය අඩ්මිරාල් සරත් වීරසේකර මහතායි. ඔහු දිනාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 3,28,092ක්. විමල් වීරවංශ මහතා ඡන්ද 267,084ක්ද උදේ ගම්මන්පිල මහතා ඡන්ද 136,331ක්ද හිමි කරගත්තා. විජේදාස රාජපක්ෂ මහතා දිනාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 120,626ක්. බන්දුල ගුණවර්ධන මහතා ඡන්ද 101,644ක් හිමි කරගත්තා. ප්‍රදීප් උඳුකොට, දිනේෂ් ගුණවර්ධන, මధుර විතානගේ, ප්‍රේමනාත් සී දොලවත්ත, ගාමිණී ලොකුගේ, සුසිල් ප්‍රේමජයන්ත, ජගත් කුමාර යන මහත්වරුන්ද තේරීපත් වුණා. මේ අතර සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා මනාප ඡන්ද 305744ක් කොළඹ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් හිමි කරගත්තා. එස්.එම්. මරික්කාර්, මුජිබ රහුමාන්, හර්ෂද සිල්වා, පාටලි චම්පික රණවක, මනෝ ගණේෂන් යන මහතුරුන්ද තේරීපත්ව තිබෙනවා. ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතාද පාර්ලිමේන්තුවට තේරීපත් වුණා. ගම්පහ දිස්ත්‍රික්කයේ වැඩිම මනාප සංඛ්‍යාවක් ලබා ගනිමින් පාර්ලිමේන්තුවට තේරීපත් වූයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අපේක්ෂක නාලක ගොඩහේවා මහතායි. ඔහු ලබාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 3,25,479ක්. ප්‍රසන්න රණතුංග මහතා මනාප 3,11,544ක් හිමි කරගත්තා. ඉන්දි කනුරුද්ද, සිසිර ජයකොඩි, නිමල් ලන්සා, සහන් ප්‍රදීප් විතාන, සුදර්ශනී ප්‍රනන්දු පුල්ලේ, ප්‍රසන්න රණවීර, කෝකිලා හර්ෂණී ගුණවර්ධන, ලසන්ත අලගියවන්න, නලින් ප්‍රනන්දු, මිලන් ජයතිලක, උපුල් මහේන්ද්‍ර රාජපක්ෂ යන මහත්ම මහත්මීන්ද පාර්ලිමේන්තුවට තේරීපත්ව තිබෙනවා. සමගි ජන බලවේගයේ අපේක්ෂක සරත් ෆොන්සේකා මහතා මනාප 110535ක් හිමි කරගත්තා. රංජන් රාමනායක, හර්ෂණ රාජකරුණා, කාවින්ද ජයවර්ධන යන මහත්වරුන්ද තේරීපත් වුණා. විජිත හේරත් මහතා ජාතික ජන බලවේගය නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට තේරීපත් වුණා. මාතර දිස්ත්‍රික්කයේ වැඩිම මනාප සංඛ්‍යාව හිමි කර ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නවක අපේක්ෂක නිපුණ රණවක මහතා සමත් වුණා. ඔහු ලබාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 131010ක්. කරුණා කොඩිතුවක්කු මහතා ලබාගත් ඡන්ද සංඛ්‍යාව 114319ක්. මනාප 103534ක් ලබා ගනිමින් ඩල සලහප්පෙරු මහතා දෙවනි ස්ථානයට පත්ව තිබෙනවා. කාංචන විජේසේකර මහතා ලැබූ මනාප සංඛ්‍යාව 96033ක්. මහින්ද යපා අපේවර්ධන මහතා මනාප 80595ක් හිමි කරගත්තා. වීරසුමන වීරසිංහ මහතාද තේරීපත් වුණා. මාතර දිස්ත්‍රික්කය නියෝජනය කරමින් සමගි ජන බලවේගයෙන් තේරීපත් වූ එකම අපේක්ෂකයා වූයේ බුද්ධික පතිරණ මහතායි. හම්බන්තොට දිස්ත්‍රික්කයේ මන්ත්‍රීතුර 6ක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ හිමි කරගත්තා. ඒ අතරින් වැඩිම මනාප ලබා ගත්තේ නාමල් රාජපක්ෂ මහතායි. එම සංඛ්‍යාව 166660ක්.
डीवी चाणक महता एक लक्ष विसियाट दहा सटसिय पहाक दे महिंद अमरवीर महता एक लक्ष विसितुन दहा सहत्सिय तियाक वशेन मनाप लबा गत्ता चमल राजपक्ष महता हिमिकर गत मनाप संख्याव असु पंतहास तुन सिय तियाक उपुल गलापत्ति अजित राजपक्षन महत्तुरुंद तेरी पत्तति बिनवा समगी जनपल वेगेन हम्बंतोट दिस्ट्रिक्टियन योजने करमीन पार्लिमेंतोट तेरी पत्तु एकम अपेक्षकया उये दिलीप वेदारच्चि महताई श्रीलंका पोदुजन पेरमुनट जय हिमी उ गाल दिस्ट्रिक्टे वेडिम मनाप लबा गत्ते रमेश पतिरण महताई एम संख्याव दिलक्ष पनास दहस देसिय दहाटा संपत अतुकोरल मोहन पी द सिल्वा चंदिम वीरकोटी इसुरु दोडंगोड शान विजयलाल द सिल्वा गीता कुमार सिंह यान महात्म महात्मींद पार्लिमेंतोट तेरी पत्तुना ගයන්ත කරුණාතිලක හා මනුෂ නායකකාර යන මහත්වරුන් සමගි ජනබලවේගයෙන් තේරිපත්ව සිටිනවා. පසුගිය පාර්ලිමේන්තුව නියෝජනය කළ මන්ත්‍රීවරුන් රැසකට මෙවර මන්ත්‍රී ධුරය අහිතිවීම මෙම මැතිවරණයේ සුවිශේෂී සිදුවීමක්. අඩසිය වසකට ආසන්න කාලයක් මැති සභිය නියෝජනය කළ රනිල් වික්‍රමසිංහ මහතා කොළඹ දිස්ත්‍රික්කයෙන් පරාජයට පත්වීම පිළිබඳව දෙස් විදෙස් මාධ්‍ය වැඩි අවධානයක් යොමු කර තිබුණා. महाजन मंत्री श्रीलंका සමගි ජනබල වේග යටතේ තරංකල එච් එම් ෆෞසි හිරුනිකා ප්‍රේමචන්ද්‍ර සුජීව සේනසිංහ සහ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ තරංකල තිලංග සුමතිපාල යන මහත් මහත්මීන්ටද සිය මන්ත්‍රී දුර අහිමි වී තිබෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයෙන් පොදු ජන පෙරමුණ යටතේ තරංකල දුලිප් විජේසේකර එක්සත් ජාතික පක්ෂ යටතේ තරංකල අර්ජුන රණතුංග රුවන් විජේවර්ධන සමගි ජනබල වේග යටතේ තරංකල එඩ්වඩ් ගුණසේකර චතුර සේනාරත්න අජිත් මාන්නම් පෙරමු සහ විජේත් විජේමුනිද සොයිසයන් මහතුරුන්ටද විවර පාර්ලිමේන්තු වරම් හිමි වූයේ නැහැ. කලුතර දිස්ත්‍රික්කයට සමගි ජනබල වේග යටතේ තරංකල අජිත් බී පෙරේරා එක්සත් ජාතික පක්ෂ යටතේ තරංකල පාරිත තෙවරම් පෙරුව ලක්ෂ්මන් විජේමාන සහ ජාතික ජනබල වේග යටතේ තරංකල වෛද්‍ය නලින්ද ජයතිස්ස යන මහතුරුන්ද විවර පරාජයට පත් වුණා. කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් තරංකල එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් අකිල විරාජ් කාර්යවසම් විවර පරාජයට පත් වූ අතර ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ තරංකල ටීබී ඒකනායක තරණත් බස්නායක යන මහතුරුන්ද පරාජයට පත් වුණා. සමගි ජනබල වේග යටතේ තරංකල ඉන්දික බණ්ඩාරනායක මහතාටද සිය මන්ත්‍රී දුරේ අහිමි වී තිබෙනවා. පුත්තලම දිස්ත්‍රික්කයෙන් මන්ත්‍රී දුර අහිමි වුණේ එක්සත් ජාතික පක්ෂය යටතේ තරංකල පාලිත රංගේ බණ්ඩාර සමගි ජනබල වේගය යටතේ තරංකල ශාන්ත අබේසේකර යන මහතුරුන්ටයි. ගාල්ල දිස්ත්‍රික්කයේ හිටපු මන්ත්‍රීවරුන් වන එක්සත් ජාතික පක්ෂය යටතේ තරංකල වජිරාවේ වර්ධන සමගි ජනබල වේගය යටතේ තරංකල විජේපාල හෙට්ටිආරච්චි බඳුලාල් බණ්ඩාරිගොඩ සහ පියසේන ගමගේ යන මහතුරුන්ට මෙවර සිය මන්ත්‍රී දුරේ අහිමි වී තිබෙනවා. මේ අතර ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ මාතර දිස්ත්‍රික්කයේ තරංකල ලක්ෂ්මන් යාපාබේ වර්ධන සහ නිරෝෂන් ප්‍රේමරත්න යන මහතුරුන්ද පරාජයට පත් වුණා. හම්බන්තොට දිස්ත්‍රික්කයෙන් මෙවර සිය මන්ත්‍රී දුරේ අහිමි වුණේ ජාතික ජනබල වේග යටතේ තරංකල දිහාල් ගලප්පති මහතාටයි. අනුරාධපුර දිස්ත්‍රික්කයේ සමගි ජනබල වේග යටතේ තරංකල චන්ද්‍රානි බණ්ඩාර පී හැරිසන් චන්දිම ගමගේ සහ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ තරංකල වීරකුමාර දිසානායක එස්.සි. මුතුකුමාර යන මහත් මහත්මීන්ට මෙවර පාර්ලිමේන්තු මන්ත්‍රී දුරේ අහිමි වී තිබෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් දිස්ත්‍රික්කවල වැඩිම මනාපගත අපේක්ෂකයින් මාධ්‍ය වෙත පළ කළ අදහස් කිහිපයක් දැන් අපේ රටේ දේශීයත්වය ආරක්ෂා කර ගනිමින් ඒ අනුව ප්‍රතිපත්ති සකස් කර ගනිමින් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගෙන යන වැඩපිළිවෙල වඩාත් ශක්තිමත් කොට අපට ජනතාව විසින් ලබා දෙන ලද මේ ජයග්‍රහණය අර්ථවත් ජයග්‍රහණයක් බවට පත් කර ගැනීමට අපි එක්සත් වෙමු කියලා මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්න කැමතියි. අපි නව රජයක් තේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිගේ නායකත්වය තුළ මේ රටේ ඉදිරියට ගෙන යන්නට උරුම සංවර්ධනයක් කරා සමෘද්ධිමත් ආර්ථිකයක් राजपक्ष जनाधिपत्मागेडपी सह महिंद राजपक्ष अश्विन विधायक जनाधिपत विश्वास प्रधान हेतु तमाय भोजनता दुखदान भोजनता अभिवृद्धि सलकन नायक मेरा
इतिहास उत्तम श्री मंत्री चंद संख्या उत्तम श्री मगे आदरणीय जनता वट मम हदवती मे जयग्रहण सुनपट जयग्रहण मगिता देशपालन संस्कृति विनस्क्रीम अति जनाधिपतमा सौभाग्य जग्म यथावत पत्रवश देश प्रेम जनता देश प्रेम देशपालन दिदास दान में नवंबर मासे गोटाबे राजपक्ष मैतुमाव जनाधिपत मेराटे देश प्रेम जनता वगेम मे अवस्था भी ऊन ओंगी युतकम मेनमी अनिवार्यमेंद मात्र दिशे मंत्री हाई दिन गोटाबे राजपक्ष लबा दिन श्रीलंका पोदुजन पेरमुन लबु अति विशिष्ट जयग्रहणय समरमिन दिवेनपुरा जनताव प्रीति घोषा पवत्वमिन एम जयग्रहणय समरन बवई अप वार्ताकरुवन पवसन्ने අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා තංගල්ල කාලට නිවසේ සිට මැතිවරණ ප්‍රතිපල නැරඹූ අතර ඔහු සමග හම්බන්තොට දිස්ත්‍රික්කයේ බැනිබ මනාප ළඟාගත් නමල් රාජපක්ෂ මහතාද එක්ව සිටියා. 50 වසරකට අධික කාලයක් දේශපාලනයේ නිරත වූ පරණ දේශපාලඥයෙකු වන මහින්ද රාජපක්ෂ මහතාට කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් ලැබුණු මනාප සංඛ්‍යාව 527,364ක්. මැතිවරණ ජයග්‍රහණයත් සමග අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට ජනතාවගෙන් හිමි වූයේ උණුසුම් පිළිගැනීමක්. නව දේශපාලන ප්‍රවණතාවක් සරිතුහන් කරමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විවර මැතිවරණයේ අති විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගත්තා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා මැතිවරණ කටයුතු මෙහෙයවනු ලැබුවා. ඒ සඳහා සහාය දැක් වූ සැමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ප්‍රණාමය හිමිවන බවයි ජයග්‍රහණයේ සමරමින් බැසිල් රාජපක්ෂ මහතා පවසන්නේ. ඊයේ දිනේ කොළඹ නෙළුම් කුළුණ ඒකාලෝකවත් කර තිබුණේ මේ අයුරින්.
ලංකාවෙන් වාර්තා වූ ඓතිහාසික මැතිවරණ ජයග්‍රහණය පිළිබඳව අන්තර්ජාතික මාධ්‍ය ඉතා පුළුල් මට්ටමින් සංවාදාත්මකව කරුණු දක්වා තිබෙනවා. ඇතැම් ගෝලීය මාධ්‍ය මේ ජයග්‍රහණය හඳුන්වන්නේ රාජපක්ෂ සුනාමියක් ලෙසයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අති විශිෂ්ට ජයග්‍රහණයක් කරා මෙහෙයවීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සමත් වී ඇති බවයි එම වාර්තාවල සඳහන් වන්නේ. ශ්‍රී ලංකාවේ නෙළුම් පොහට්ටුවක් මගින් අලියෙකු තලා පොඩි කර දමා තිබේ. මේ ඉන්දියාවේ News 18 නැමැති ප්‍රවෘත්ති වෙබ් අඩවිය ශ්‍රී ලංකාවේ මැතිවරණයේ සම්බන්ධ පුවතට ලබා දී තිබූ සිරස්තලයක්. ඉන්දියාවේ සෑම ප්‍රධාන මාධ්‍ය ආයතනයක්ම පාහේ ශ්‍රී ලංකාවේ මහ මැතිවරණය පිළිබඳව ඉතා පුළුල් වාර්තා පළ කර තිබුණා. ද හින්දු, ටයිම්ස් ඔෆ් ඉන්දියා, හින්දුස්තාන් ටයිම්ස්, NDTV, ටයිම්ස් නව් වැනි මාධ්‍ය ජාලා ඒ අතරින් මුල් තැනක් ගන්නවා. එම වාර්තාවල සඳහන් පොදු කරුණ වන්නේ ශ්‍රී ලංකාවේ ජනතාව ශක්තිමත් නායකත්වයක් හා ස්ථාවර රජයක් පිහිටුවීම සඳහා ඡන්දය ප්‍රකාශ කර ඇති බවයි. ඉන්දිය මාධ්‍යවලට අමතරව අන්තර්ජාතික වශයෙන් ප්‍රකට ගෝලීය නියෝජනයක් සහිත BBC, CNN, අල් ජසීරා, New York Times, Washington Post, People's Daily, Russia Today වැනි වෙබ් අඩවි හා රූපවාහිනී ජාල මගින්ද ශ්‍රී ලංකාවේ මැතිවරණ ජයග්‍රහණය ඉහළින් වාර්තා කර තිබුණා. පසුගිය කාලයේ විශාල මතභේදයකට තුඩු දුන් වාර්තාවක් පළ කළ New York Times පුවත්පතේ මාරියා අල් හබීබ්ද මෙරට මහ මැතිවරණය ගැන වාර්තාවක් පළ කර තිබුණා. පෙරට වඩා වෙනස් රටාවක් ගෙන තිබූ වාර්තාකරණයේ තුලදී හුවා දක්වා තිබූ වැදගත් කරුණක් වන්නේ ශ්‍රී ලංකාවේ ඡන්දදායකයන් රාජපක්ෂවරුන් උදා කර දී ඇති ස්ථාවරයේ අනුමත කර ඇති අතර සිවිල් නිදහස ගැන සංකල්පයේ ගෙනහැර දක්වූ අවුල් සහගත පසුගිය ආණ්ඩුව ප්‍රතික්ෂේප කර ඇති බවයි. ජාතික ජන බලවේගය හා එක්සත් ජාතික පක්ෂය මැතිවරණ ප්‍රතිඵලය පිළිබඳ ස්ථාන කිහිපයකදී මාධ්‍යයට අදහස් දක්වුවා. මන්ත්‍රීවරු සංඛ්‍යාව 2015 අපි නියෝජනය කරන 6 දිනේ අද එක 3 දෙනා දක්වා අඩු වී තිබෙන මේ ප්‍රතිඵලය අපිට සෑහීමකටපත් වේ හැකි ප්‍රතිඵලයක් නොවේ. නමුත් ජනතාව අප කෙරෙහි තබා තිබෙන විශ්වාසය මේ ලෙස අපි පිළිගන්නවා. ආණ්ඩුවේ පහුගිය මාස 9ක කාල පරිච්ඡේදය පිළිබඳව අපි පැත්තෙන් අපි විවේචන ඉදිරිපත් කළා තිබෙනවා. මා හිතනවා ඒවා සැලකිත ප්‍රමාණිකින් සමාජගත වෙලා තිබෙනවා. ඒත් ජනතාව පැත්තෙන් කල්පනා කරන්න ඇති ජනාධිපතිවරේ දැන් තෝරා පත් කරගෙන තිබෙනවා. ඒ ජනාධිපතිවරයා විසින් ජනතාවට එකඟතාවයක් ලබා ජනතාව ඒ සමගින් අපගේ ප්‍රධාන ප්‍රතිප්‍රකාශය නිමවට පත් වෙනවා. අයිබෝන්